මම අනුෂානි රත්නායක. මෙහෙමයි දැන් අසාද ජුවලර්ස් එක හොඳ රත්තරන් ඒක 100%ක් මම කියනවා. මේ කස්ටමර් හොඳ මේගොල්ලෝ කස්ටමර් සර්විස් එක හොඳට දෙනවා. ඒ වගේ මේගොල්ලෝ තියෙනවා සුවදත්තේ තියෙනවා. ඒක නම්බර් 1. හොඳ කාර්ය මණ්ඩලයක් ඉන්නවා. මම දැන් අවුරුදු 20ක් විතර වගේ අසාද ජුවලර්ස් එක ගනුදෙනු කරනවා. මම හොඳ මේ ආයතන වලට ගිහිල්ලා තියෙනවා. ඒ වුණාට මට මෙතන හොඳම රත්තරන් කියලා මට කියන්න පුළුවන්. මොකද මේගොල්ලෝගේ සර්විස් එක අපිට ඊට පස්සේ රත්තරන් මේ ගත්තාම ඊට පස්සේ මොනවා හරි දෙයක් වුණොත් අපිට ආයෙ ඇවිල්ලා ඒක චේන්ජ් කරගන්න මොනවා හරි ඒක අපිට මේ කියන්නේ වෙන දේවල් වලට මාරු කරලා දෙන්න අපිට අඩු කරලා ඒ හැම දෙයක්ම මේගොල්ලෝ කරලා දෙනවා. ඉතින් මම කියනවා ඉතින් හැමෝටම එන්න කියලා මෙතනට. Ashadi Jewellers, we design your style.